ඒ කරන ළමයෙක්ට ස්මාර්ට් ෆෝන් එකක් ඕනේද? ගොඩක් ළමයි මගෙන් ඉගෙන ඇහුවා. ඇත්තටම කියනවා නම් මට ඒ කරන කාලේ ස්මාර්ට් ෆෝන් තිබ්බේ නැහැ. මම ගොඩ ගියේ පාසලේ තිබ්බ ලයිබ්‍රරියේ පොත් පාවිච්චි කරලා ඇත්තටම කියනවා. හැබැයි ඒ කාලේ වගේ නෙමෙයි අද කාලේ. දැන් ගොඩාක් ක්ලාස් තියෙන්නේ ඔන්ලයින්. ඒ වගේම ඔයාට පොත් ගොඩාක් PDF විදිහට පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් මේ කාලේ ඉලෙව කරන ළමයෙක්ට ෆෝන් එකක් හරි ටැබ් එකක් හරි තියෙනවා නම් ගොඩක් ප්‍රයෝජනවත්. ඒ වුණාට අම්මා තාත්තා බොහොම අමාරුවෙන් ඔයාට අරන් දීපු ෆෝන් එක ටැබ් එක ඔයා පාවිච්චි කරන්නේ මොකේද? සමහරක් ළමයි ඉන්නවා ඒ හම්බෙච්ච ෆෝන් එක ටැබ් එක අධ්‍යාපන කටයුතු වලට පාවිච්චි කරලා ගොඩ යන අය. තවත් සමහරක් අය ඉන්නවා ඒ හම්බෙච්ච ෆෝන් එකට එක එක જાතියේ ගේම් එක එක જાතියේ තව වෙන වෙන ඇප් වර්ග දාගෙන ඊට පස්සේ ඒකෙන් ජීවිතේ විනාශ කරගන්න. ඉතින් එහෙම කරන එක ඔයා අම්මා තාත්තා අමාරුවෙන් හම්බ කරලා දීපු ෆෝන් එකට සාධාරණයක් ඉටු කරනවද ඔයා? ඔයාම පොඩ්ඩක් කල්පනා කරලා බලන්න. නේද? මං ඒ කාලේ ෆෝන් පාවිච්චි කරේ නැති වුණාට මෙඩිකල් ෆැකල්ටි එකට ඇවිල්ලා නම් තනි කරම කොට ගියේ මගේ ටැබ් එකේ. ඇත්තටම කියනවා නම් මගේ ලියපු නෝට් ගානට වඩා වැඩිපුර තිබ්බේ ටැබ් එකෙන් හදපු නෝට්. ලෙක්චර් නෝට් අරගෙන ඒකෙම එඩිට් කරලා තමයි හදාගත්තේ පාඩම් කරන්න ලේසියෙන්. ඉතින් මට අවුරුදු 4ක විතර පළපුරුද්දක් තියෙනවා කොහොමද ටැබ් එකෙන් හොඳට මතක හිටින විදිහට පාඩම් කරන්න, ඒ වගේම effectively ඒවා පාවිච්චි කරන්න කියලා. ඉතින් ඒ ගැන මම A-level mate easy channel එක හරහාම ඕගලන්ට ළඟදීම කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. සරලවම කිව්වොත් ඇත්තටම A-level කරන ළමයෙක්ට මේ කාලේ ටැබ් එකක් හරි ෆෝන් එකක් හරි තියෙන එක ගොඩක් ප්‍රයෝජනවත්. ඒ වුණාට මේ අමාරු කාලේ අම්මට තාත්තට ෆෝන් එකක් ටැබ් එකක් ඉල්ලලා කරදර කරන එක ඒ තරම් හොඳද? ඔයාම පොඩ්ඩක් කල්පනා කරලා බලන්න.